සාමාන්‍යයෙන් අඟල් 5ක විතර පොඩි වලක් අතින් අපි හදාගෙන ඒකට තමයි අර ග්‍රෑම් 50ක් 60ක් විතර බර තියෙන කෑල්ල දාලා පස් වලින් වහන්නේ. ගොඩාක් පස් තද කරන්නෙත් නෑ. ඒ විදිහට දාලා අපි මේක උඩට වැසුමක් යොදන්න ඕන. අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් පිදුරු. වැසුමක් විදිහට පිදුරු දාලා අපිට මේක තියන්න පුළුවන්. ගොඩාක් අවුව වැටෙන්නේ නැති සෙවන ස්ථානෙක තමයි මේ බඳුන් ටික තියෙන්නත් ඕන. හරි මේ විදිහට අපි සාමාන්‍යයෙන් බඳුන් වල නිසා දවසක් කියලා දවසක් වතුර දාන්න ඕන. සාමාන්‍යයෙන් මේක මොටේ වැදෙනකම් දවසක් කියලා දවසක් හරි මේකේ තෙතමනය රැඳෙන විදිහට වතුර දාන්න ඕන. ඊට පස්සේ දවස් 14කට පස්සේ තමයි මේක පොඩි හරි ඔයාලට මේ අංකුරයක් බලා ගන්න පුළුවන් වෙන්නේ. දවස් 14කට පස්සේ. ඊට පස්සේ ඔයාලා එතන ඉඳලා මාසෙකින් දවස් 14න් පස්සේ ඉඳලා මාසෙකට පස්සේ පළවෙනි පෝර මුරේ එදෙනවා. අපිට ඒකට පෝර කඩවල් වල තියෙනවා අල පෝර කියලා. එහෙම නැත්නම් ඉඟුරු වලටම තියෙන පෝර තියෙනවා. ඒව ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට අඩු මුදලෙන් අපිට පෝර අපිටම හදා ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ මේ තියෙන සංඝටක අපිට එකතු කරලා හදන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද කියලා මම ඊගාව වීඩියෝ එකේදී ඔයාලට පොඩි වීඩියෝ කෑල්ලක් ඔයාලට අරන් එන්නම්. හරිද? එතකොට පළවෙනි පෝර මුරේ දින 45න්. කියන්නේ බීජ සිටුවා දින 45කින් තමයි අපි පළවෙනි පෝර මුරේ යොදන්නේ. ඊට පස්සේ ඒ දවසේ ඉඳලා තවත් දින 30කට පස්සේ දෙවෙනි පෝර මුරේ. එහෙම පෝර මුර අඩුම තරමේ අපි 5ක්වත් දාන්න ඕන. සමහරක් අය සති දෙකකින් දෙකට දානවා. නමුත් මම නම් මාසෙකට සැරයක් තමයි පෝර දාන්නේ. ඒ නිසා ඔයාලට පුළුවන් පෝර මුර 5ක් විතර යොදන්න. බඳුන් ගැටුවා නිසා සති දෙකකින් දෙකට පෝර දැම්මත් කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් කැලේ වටේට ගිනි පෙට්ටි පියන් එකක් විතර තමයි දාන්නේ. දාගෙන යනකොට ඒ පස් චුට්ටක් මේ ඒක උඩට දාලා වතුර ටිකක් දාන්න දින 3ක් යනකම් වතුර දාන්න ඕන පෝර දාපු දවසේ ඉඳලා. වර්ෂාවට හසු නොවනොත්. අනිසාරේ අපිට වැස්ස ලැබෙන කාලයක් නම් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් පෝර දාපු දවසේ ඉඳලා දින 3ක් යනකම් පෝර දාන්න ඕන. පෝර යෙදීම උදේ කාලේ කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඊගාවට නිරීක්ෂණය ගැන කතා කරොත් අපි මේක සාමාන්‍යයෙන් දවස් දෙකකින් දෙකට වගේ හිතට බලන්න ඕනේ. නිරීක්ෂණය කරන්න ඕනේ නිතර. මේකේ පොළ සාමාන්‍යයෙන් පිච්චිලා වගේ ගතියක් එන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට අපි ප්‍රතිකාර කරන්න ඕන. ඉඟුරු වගාවට ලෙඩ රෝග ඒ ගැනත් මම ඉස්සරහට වීඩියෝ එකක් කරනවා. දැනට මම සරලව ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නේ. ඔයාලා දින දෙකකට සැරයක් සතියකට සැරයක් අනිවාර්යෙන් නිරීක්ෂණය කරන්න ඕන කව සම්බන්ධව. ඒ වගේම තමයි පෝර දාන්න පටන් ගන්න දවසේ ඉඳලා සාමාන්‍යයෙන් මාස 5ක් විතර යනකම් සතියකට වතාවක් කෘමිනාශක දිලීරනාශක ස්ප්‍රේ කරන්න. ඒ වර්ග මොනවද කියලා මම ඒ වීඩියෝ වලදී ඉස්සරහට පැහැදිලි කරන්නම්. ඒ විදිහට තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ ලෙඩ රෝග આવත් අපි ඵලදාව ගැන කතා කරොත් අපි ඉඳන්නේ ග්‍රෑම් 50ක 60ක විතර කෑල්ලක්. එතකොට සම්මතයේ තියෙන විදියට සාමාන්‍යයෙන් අපේ ඉන්ධන ප්‍රමාණයේ සිට එකට 15ත් 25ත් අතර අස්වැන්නක් අපිට ගන්න පුළුවන්. එතකොට මීට වඩා අස්වැන්නක් ගන්න පුළුවන්. ගොඩක් අය සාමාන්‍යයෙන් එක පඳුරකින් කිලෝ 2 3 අස්වැන්න ගන්නපු අය ඉන්නවා. ඊටත් වඩා අස්වැන්න ගන්න අය ඉන්නවා. මේකට බලපාන්නේ අපි යොදන පස් මිශ්‍රණය, පොහොර, වතුර සහ නඩත්තු. ඔන්න ඔය කියන කාරණා මත තමයි මේකේ අස්වැන්න තීරණය වෙන්නේ. එතකොට අපි ග්‍රෑම් 50ක් කියලා හිතමුකෝ අපි ඉඳන්නේ. ග්‍රෑම් 50 ගානේ කවර 100ක් අපි හිටියොත් අපිට කිලෝ 5ක් අපි මෙතෙන්ට බීජ විදියට ඉඳලා තියෙනවා. මේක 25 ගුණයකින් අපිට අස්වැන්න විදියට ගන්න පුළුවන්. අර කියන විදියට නඩත්තු කරොත්. ඊටත් වඩා ගන්න පුළුවන්. හරිද? එතකොට සාමාන්‍ය කිලෝ 5න් කිලෝ 125ක විතර අස්වැන්නක් අපිට ගන්න පුළුවන්. අවම වශයෙන් හරියට නඩත්තුව කරොත්. පළදාවන් ඔය වගේ. එතකොට මේකේ තියෙන බඳුන්ගත වගාවේ තියෙන වාසි අවාසි ගැන කතා කරොත් මේකේ තියෙන වාසියක් තමයි බොහෝ වෙලාවට ලෙඩ රෝග අඩුයි. අපි හරියට පස් මිශ්‍රණයේ ජීවාණු කරලා ගත්තොත් අපිට එන ලෙඩ රෝග ගොඩක් දුරට අඩුයි. පස් වලට වඩා ගොඩක් ලෙඩ රෝග අඩුයි. ඒ වගේම තමයි වල් මර්ධනය කියන්නේ ගොඩාක් වල් පැලෑටි එන මේව එකත් අඩුයි.
අපි පොළවේ ඉඳුවොත් අපි සාමාන්‍යයෙන් ඒක උදළු ගන්න ඕන සතියකට සති දෙකකට සැරයක්වත් උදළු ගන්න ඕන. නමුත් බඳුන්ගත වගාවේදී මේ වෙන තණකොළ එන මේක අඩුයි. තවත් වාසියක් තමයි ඔය ලෙඩ රෝග ආවට පස්සේ අපිට ඒ බඳුන විතරක් අයින් කරන්න පුළුවන්. අනිත් ඒවාට බෝ වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක්ම අඩුයි. නැති තරම්ම. ඒව තමයි අපිට මේ බඳුන්ගත වගාවේ තියෙන වාසි. අවාසි විදියට අස්වැන්න තමයි පොළවේ ඉඳනවට වඩා ටිකක් අස්වැන්න අඩු වෙන්න පුළුවන්. නමුත් අර මම කිව්ව විදිහට කිලෝ 50යි හාල් උර හරි පිටි උර හරි ඔයාලට ගන්න පුළුවන් නම් අස්වැන්නට එන බලපෑම ගොඩක් අඩුයි. මොකද ඉඟුරු කියන්නේ හරහට තමයි පඳුරු මේ ශාක හැදෙන්නේ. එතකොට හරහට තමයි අල හැදෙන්නේ වර්ධනය වෙන්නේ. ඒ වගේම උඩට තමයි අල මේකේ ඉඟුරු වල යටට බහින්නේ නැහැ. නිතරම උඩට තමයි අල එන්නේ. එතකොට ඒකත් අපිට තියෙන එක අවාසියක් කවර පොඩි ඒවා ගත්තොත්. ගන්න බඳුන මේ ශාකයට හොඳට වර්ධනය වෙන්න පුළුවන් විදිහට ගන්න ඕනේ. ඒ වගේම වතුරත් නිවැරදිව දෙන්න ඕන පායන කාලෙදී. ඉතින් ඔන්න ඔය ටික තමයි පැහැදිලි කරන්න තියෙන්නේ බඳුන්ගත ඉඟුරු වගාවේ. මොනවා හරි ඔයාලට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඊගොල්ලෝ වීඩියෝ එකේදී ඔයාලට පැහැදිලි කරනවා පොහොර හදාගන්න විදිහ සහ ලෙඩ රෝග සහ ඒවට ප්‍රතිකාර වීඩියෝ වලින් මම ඉස්සරහට පැහැදිලි කරනවා. ඒ අතර ඔයාලට යම් දැනගැනීමට යම් කරුණක් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ වලට පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. හරි. එහෙනම් හැමෝම පුළුවන් විදියට තමන්ගේ ගෙදර වත්තේ ඉඟුරු පෝක බඳුන්ගතව හරි බවලා මේක බෝ කරගන්න. බෝ කරගෙන අපිට පුළුවන් ඉස්සරහට ලොකු අස්වැන්නක් ගන්න මහ පරිමාණයේ ඉඟුරු වගාව කරන්න. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක්. වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. ලයික් කරන්න. ඒ වගේම ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.